සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න ආවේ කොහොමද Binance p2p trading හරහා USDT buy කරගන්න විදිය ගැන. ඉතින් ඒ වගේම අපි USDT buy කරද්දී අපි buy අපිට දුන්නේම USDT අපේ wallet එකට දැම්මේ නැති වුණොත් අපි ඒක appeal එකක් කරලා කොහොමද USDT එක wallet එකට අරගන්නේ කියන එකත් මේ වීඩියෝ එකේ කතා කරනවා. ඒකින්ද වීඩියෝ skip කරන්න නැතුව අනිවාර්යෙන් බලන්න ඉවර වෙනකන්. හරි ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඔයාලට online banking app එකක් තියෙන්න ඕන. online banking කරනවා නම් මොකද එහෙම නැත්නම් ඔයාලා බැංකුවට ගිහිල්ලා මේ වැඩේ කරන්න ගන්න වෙන්නේ. මොකද ඒ කියන ටයිම් එක අපි USD ගන්න සල්ලි දාන්න ඕන හින්දා. හරි ඉස්සෙල්ලාම Binance app එක open කරගන්න ඕනේ. Binance app එක open කරගත්තට පස්සේ p2p trading කියලා තියෙනවා උතන. අපි මුලින්ම පෙන්නනවා. ඔයාලා ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ උතන එනවා අපිට USDT buy sell කරන්න කියලා. මුලින්ම එනවා නම් ඔයාලට උතන මොනවා හරි quiz එකක් මොකක් හරි එනවා. ඒක cancel කරන්න. ඒ නැත්නම් ඒක දීලා යන්න. මුලින්ම එන කට්ටියට තමයි ඒක එන්නේ නැහැ. හරි ඉතින් උතනින් ඔහම පල්ලෙහාට කියලා බලන්න ඕනේ. USDT buy කරගන්න. buy කරන උතන පල්ලෙහාට යද්දි දැන් 311න් පටන් ගන්නෙ. උතන දීලා තියෙනවා rate එක බලන්න ඕනි. ඉස්සෙල්ලාම trade 707ක් දීලා තියෙනවා. එයාගේ rate එක 99.90යි. ඒ වගේම limit එක දීලා තියෙන්නේ 59යි. 59878 ඉඳලා 59878යි. යාගේ පුළුවන් minimum ගානයි maximum ගානයි දෙකම එකයි. ඉතින් ඊට යට එක්කනාගේ ඒ විදිහමයි. ඊට පස්සේ මේ ඊට 312යි 710 කියලා තියෙන්නේ. ලිමිට් එක 250000යි. 250000 ඉඳලා 520000 ගානට. ඒ කියන්නේ අපි 200,000 මිනිමම් ගන්න පුළුවන් 250000. ඒ ගානේ තමයි මුලින්ම ගන්න ඕනේ. එතනින් වැඩිපුර තමයි එතනින් එහාට තමයි ගන්න ඕනේ. එතනින් එහාට 5 ලක්ෂ ගානකට ගත්ත හැකි අඩුම 2,50,000න් තමයි ගන්න ඕනේ. ඉතින් අපි රුපියල් 11,000ක ගන්න දෙන හින්දා පල්ලෙහාට ටික ටික යනවා අපිට ලිමිට් එක බලා ගන්න. 11,000ක USD buy කරන්න ඕන හින්දා හරි 300 අපිට මෙතන හම්බෙලා තියෙනවා 313යි. ඒක ක්ලික් කරලා ඒකේ තියලා තියෙන ලිමිට් එක දීලා තියෙනවා 8000 කියලා. 8000 ලිමිට් එක 8000 ඉඳලා 1,07,000 ඉඳලා 1,07,000ට නිකන් ගන්න පුළුවන්. ඉතින් 8000 ඒක කොළ පාටින් buy කියලා තියෙන ඒක බලන්න. ඒක එබුවට පස්සේ මෙතන අපි buy fiat කියන තැන එතන දානවා 11,500 කියලා අපි buy කරන්න ඕන ගාන. දැන් මට 11,000ක් ඕන හින්දා මම ඒ ගාන ගත්තා. ඔයාලට ඊට වැඩි ප්‍රමාණයක් ගන්නවා නම් ඔයාලා ඒ ප්‍රමාණය දාන්න. නැත්නම් එහා පැත්තේ buy crypto කියලා ගිහිල්ලා එතනින් ඔයාලට අවශ්‍ය USDT ප්‍රමාණය දාන්න. එතකොට අපිට මුදල එනවා. ඒ කට්ටිය calculate වෙලා යට. දැන් 11,500ක් දා ගන්නවා. ඊට පස්සේ උතන කොළ පාටින් දිනවා buy USDT කියලා. කොළ පාටින් තියෙන. ඊට පස්සේ buy USDT කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒකේ බුවට පස්සේ දැන් ඕඩර් එක අපි කරන්න යන්නේ. ඉතින් ඊට කලින් අපි අහන්න ඕනේ buy online ඉන්නවද කියලා. අර chat කියලා බටන් එකක් තියෙන. මෙයාගේ විස්තර ටිකක් එහෙම බලලා ඒ වගේම chat එකේ ඉන chat එකට යනවා. chat එක ඊට පස්සේ මෙයා කියලා තියෙනවා අපිට මුදල් සම්බන්ධ ගැටලුවක් තියෙනවා නම් පැය 24ක් ඇතුළත කියන්න. පැය 24න් පස්සේ මුකුත් බලන්නේ නැහැ කියලා. ඉතින් ඒ ටිකත් ඔයාලා සම්පූර්ණයෙන් කියවන්න එයාගේ ෆෝන් නම්බරෙත් දාලා තියෙනවා. එයා හායි කියලා අපිට මැසේජ් එකක් දාලා තියෙනවා. පේමන්ට් කරන්න කියලා අපිට මැසේජ් එකක් දානවා එයා. ඉතින් අපි දැන් පේමන්ට් එක කරන්න ඕනේ. පේමන්ට් එක ඊට පස්සේ මෙතන කහ පාටින් තියෙනවා මේක් පේමන්ට් කියලා. 11,500ක් අපි දාන්න ඕනේ. මේක් පේමන්ට් කියන එක බලන්න. ඒක එබුවට පස්සේ දැන් අපි මෙයාගේ name එක bank account number commercial bank බියගම. ඒකට තමයි අපි
මුදල් ට්‍රාන්ස්ෆර් කරන්න ඕනේ. ඉතින් අපි ඔන්ලයින් බැංකින් ඔයාලගේ තියෙනවා නම් ඔන්ලයින් බැංකින් ඇප් එක ඕපන් කරගන්න. මම පීපල්ස් බැංක් එකේ ඔන්ලයින් බැංකින් ඇප් එක ඕපන් කරලා ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් කරන්න යන්නේ. ඔයාලා දැන් උතනින් ට්‍රාන්ස්ෆර් ගන්න එහෙම නැත්නම් බැංකුවට ගිහිල්ලා කරනවා නම් උතන එයාගේ account number එක ගහලා නම ගහලා ට්‍රාන්ස්ෆර් කරන්න. ඒකේ රිසිට් එකේ ස්ක්‍රීන් ෆොටෝ එකක් ගහගෙන මෙයාට යවන්න. දැන් උතනින් ට්‍රාන්ස්ෆර් ෆන්ඩ් වලට පේමන්ට් කරන්න ඕනේ එක්කනාගේ බැංකුව දාන්න ඕනේ. දැන් ඔන්ලයින් බැංකින් කරනවා නම් පීපල්ස් බැංක් විකරන පීපල්ස් පේ ඇප් එක හොඳයි. ඒකෙන් ඔයාලා පේමන්ට් කරගන්න පුළුවන්. මම පීපල්ස් පේ ඇප් එක තමයි යූස් කරන්නේ. දැන් උතන කමර්ෂල් බැංක් එක මම සිලෙක්ට් දුන්නා. එයාගේ බැංක් account number එක මම copy කරලා දැන් උතන paste කරගන්නවා. allow paste දෙනවා. එයාගේ නමත් අපි නමත් දැන් copy කරගත්තා. ඊට පස්සේ beneficiary name කියන දන එයාගේ නම ගහන්න. අර copy කරගෙන ඇවිල්ලා උතනින් paste කරන්න. ඊට පස්සේ අපේ amount එකත් උතන දෙන්න ඕනේ. එතන amount එක දෙන්න තියෙන තැන ඔයාලා buy කරන්න USD ප්‍රමාණය 11500 මම 11500 buy කරන්නේ 11500. ඒතකොට 11500 කියලා එතනින් ගහනවා. ඊට පස්සේ රීමාක් කියන තැන ඔයාලගේ ෆෝන් නම්බරේ දෙන්න. මේ ක්‍රිප්ටෝ පිළිබඳ කිසිම දෙයක් දාන්න එපා. ඔයාලගේ ෆෝන් නම්බරේ දෙන්න. ඊට පස්සේ උතනින් ඩීටේල්ස් ටික හරියට පුරවගත්තද කියලා බලලා ඉවරලා pay කියන එක දෙන්න. pay කියන එක දුන්නාට පස්සේ උතනින් එනවා අනිත් ඇප් වල අනිත් බැංක වල කොහොමද දන්නේ. මේ පීපල්ස් බැංක් එක කරනවා නම් මේ විදිහට ගන්න. ඔන්ලයින් බැංකින් දන්නවා ඇති කට්ටිය ඒ විදිහට ඒක කරන්න. ඊට පස්සේ උතනින් මම ෆෝන් එක දැන් කෝඩ් එකක් එනවා. ඒ ෆෝන් එකේ කෝඩ් එක මම දැන් ගහ ගන්නම් ඕකේ. හරි මම දැන් කෝඩ් එකක් ගහගත්තා. කෝඩ් එක ගහගත්තට පස්සේ ඔන්න අපි ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් වුණා. දැන් උතනින් කන්ෆර්ම් කියන බටන් එක දෙන්න. කන්ෆර්ම් කියන බටන් එකක් දීලා හරි. දැන් කන්ෆර්ම් කියන බටන් එක දුන්නා. දැන් අපේ ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් වුණා. දැන් ඔය ට්‍රාන්සැක්ෂන් උනේ එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මම දැන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නවා. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන දැන් ඕක අපි අර Binance එකට ගිහිල්ලා ඒ buy එක දැන් උතන chat කරන එක transfer notify seller කියලා තියෙන උතනින් අපි payment එක කරලා ඉවරන පස්සේ ඒක ඔබන්න. අපි payment receipt එකක් දාලා ඉවර වෙලා සල්ලි transfer කරා කියලා අර seller ගේ උතනින් transfer notify seller කියලා ඒක ඔබන්න. හරි ඒකත් එපුවා. දැන් transfer notify seller කහපාට බන්නක් තියෙන ඒක ඔබන්න. ඒක එපුවට පස්සේ දැන් අපේ දැන් උතන උඩින් ඇවිල්ලා තියෙනවා රිලීසින් කියලා. එයා තාම USD ටික රිලීස් කරලා නැහැ. දැන් උතන අපිට මට වුණා රිලීස් වුණේ නැහැ. මම විනාඩි 10ක් එයා ඔන්ලයින් හිටියා. මොකද රිප්ලයි එකක් ආවෙත් නැහැ. මම මැසේජ් එකකුත් දැම්මා. මම පේමන්ට් කරා. රිසීට් එක බලලා එයා පේමන්ට් USD ටික දාලා තිබ්බේ නැහැ කොහොම හරි. ඊට පස්සේ මම USD ටික රිලීස් කරන්න කියලා මැසේජ් එකක් දැම්මා. කොහොම හරි මොකුත් මට මේ රිප්ලයි එකක් ආවෙත් නැහැ. එයා විනාඩි කොහොම මේකේ withdraw කියන්නේ අපේ USDT වැඩන වෙලාව තියෙනවා. වෙලාව මිනිත්තු 2ක් විතර ඉතුරු වෙන්න විනාඩි 14ක් තිබ්බෙන් කොහොම හරි විනාඩි 8ක් 9ක් හිටියා. එයා ඔෆ්ලයින් ගිහලා මොකක් හරි කනෙක්ෂන් ප්‍රොබ්ලම් එකක් හරි වෙන්න ඇති. ඊට පස්සේ මම බලන් හිටියා USDT ටික ලැබුණ නැහැ. ඉතින් chat එකේ ගිහිල්ලා මැසේජ් දැම්මා. මොකුත් උත්තරයක් ආවේ නැති හින්දා මම අර පල්ලෙහාත් තිබ්බ ඇපීල් කියලා තියෙනවා මෙතන පල්ලෙහා. ඇපීල් එකක් දුන්නා. ඔය ඇපීල් කියන බටන් එක ක්ලික් කරන්න. මේ ඇපීල් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ එතනින් එනවා අපිට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට
මුලින්ම දෙනවා බය හොඳ නැද්ද කියලා. ඊට පස්සේ ඒ වගේම සල්ලි හම්බුන්නේ නැහැ කියලා ඒකේ දෙනවා. එතනින් වල දෙන්න ඕනේ බයකින් අපිට සල්ලි හම්බුන්නේ නැහැ කියන එක. අපි මනි ට්‍රාන්ස්ෆර් කරලා සල්ලි හම්බෙන්නේ නැහැ කියලා තියෙනවා. එතන ඒකට ටික් එක දීලා ඔයාලා ට්‍රාන්ස්ෆර් කරපු ඒ කියන්නේ ඔයාලා ඩිපොසිට් කරපු රිසිට් එකේ ෆොටෝ එකක් එතන අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ අපීල් එක ඇක්සෙප්ට් වෙනවා. ඊට පස්සේ ඒක මේක සිකියුරිටි එකක් හරහා වෙන නිසා විනාඩි කීපයක් අපීල් එක මම දැම්මට පස්සේ විනාඩි කීපයක් ඇතුළත මට මම යාපු මුදලට හරියන USD ප්‍රමාණය wallet එකට වැටලා තිබ්බා. මම ඒක අපීල් එක දාලා ඉවර වෙලා එතනින් අයින් වුණා. wallet එකට ඇවිල්ලා බැලුවට පස්සේ කොහොම හරි විනාඩියක් වගේ පුංචි කාලයක් ඇතුළත මගේ USD ටික වැටලා තිබ්බා. ඔයාලටත් ඔය වගේ ප්‍රශ්නයක් වෙයි. එහෙම ප්‍රශ්නයක් වුණොත් ඒ විදිහට අපීල් කියන බටන් එක ඔබලා එතනින් ඔයාලා දෙන්න තියෙනවා මොකක්ද උනේ අපි සල්ලි ට්‍රාන්ස්ෆර් කළත් අපිට මුදල් හම්බුනේ නැහැ කියන එක එතනින් දෙන්න තියෙන්නේ. ඒකේ ඉංග්‍රීසියෙන් ලියලා තියෙනවා. ඔයාලා එතනින් ටික් තුනක් දාන්න වෙනවා. ටිකෙන් එකට ටික් එක දාන්න. එතන අපි කියලා තියෙනවා සල්ලි හම්බුනේ නැහැ කියලා. ඒකට ටික් එක දාන්න. ඒ ඉංග්‍රීසියෙන් ලියලා තියෙන්නේ ඒකට ටික් එක දාලා ඊට පස්සේ එතන වගේ රිසිට් එකක් දැම්මට පස්සේ අපිට මුදල් ට්‍රාන්ස්ෆර් කරනවා විනාඩියක් වගේ ඇතුළත. ඒ බය මං හිතන්නේ බය ඔන්ලයින් ඉදලා නැහැ. මොකක් හරි කනෙක්ෂන් අවුලක් වෙන්නේ නැති. ඒ සෙල කනෙක්ෂන් අවුලක් තියෙන්නේ නැති. කොහොම හරි මට USD ප්‍රමාණය හම්බුණා. ඔය වගේ ප්‍රශ්නයක් ඔයාලටත් වුණොත් ඔයාලත් ඒ දේ කරලා ඒ USD ගන්න. එතනින් කැන්සල් වෙලා යන්න එපා. අපීල් එකක්වත් කරන්න නැතුව. මොකද අපීල් එකක් කරේ නැති වුණොත් ඔයාලට USD හම්බෙන්නේ නැහැ. ඔයාලා ගෙවපු මුදලත් අපරාධේ. අන්තිමේදී මුකුත් නැති වෙනවා. ඉතින් ඒක නිසා තමයි ඔක දන්නේ නැතුව ඇති කියලා තමයි මම ඔයාලට ඒ ස්ටෙප් ඒකත් කියලා දුන්නේ. වෙලාවට ඒක මට උනේ නැත්නම් වීඩියෝ එකේදී හැමෝම ඕක හම්බෙන එක ගැන කියන්නේ අපීල් එක දාන එක ගැන කියන්නේ ඒක වෙන්නේ නැහැ හැමෝටම. සමහර අයට වෙනවා. ඒක කොහොම හරි මට ඒ වුණා. මම ඒක කරන විදිය මට රෙකෝඩ් කරගන්න ඒ වෙලේ බැරි වුණා. ඒ ටික තමයි කරගත් ඒ අපීල් කරන විදිය ඒක තමයි කොහොම හරි මං හිතන්නේ ඔයාලට මේ වීඩියෝ එකෙන් තේරෙන්නේ නැති කොහොමද USDT buy කරගන්නේ කියලා. ස්ටෙප් බයි ස්ටෙප් මම ඔක්කොම කියලා දුන්නා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය දේවල් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් පුළුවන්. Binance එක ගැන වීඩියෝ කියන්නේ මම Binance එක ඊළඟට USDT තියෙන ටික සෙල් කරගන්න වීඩියෝ එකකුත් ගේන්නම්. ඉතින් අදට මං ගිහලා එන්න. හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.